ආයුබෝවන්. අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මානෙල් සම්බන්ධව. ශ්‍රී ලංකාවේ ජාතික පුෂ්පය වෙන්නේ මානෙල්. ගොඩක් අය හිතාගෙන ඉන්නේ මෙන්න මේ පුෂ්පය තමයි ශ්‍රී ලංකාවේ ජාතික පුෂ්පය කියලා. නමුත් මේ පුෂ්පය නෙමෙයි ශ්‍රී ලංකාවේ ජාතික පුෂ්පය. ජාතික පුෂ්පය ගැන කතා කරන්න කලින් අපි මානෙල් වල ඉතිහාසය පොඩ්ඩක් හොයලා බලමු. පොසිල සාක්ෂි අනුව මානෙල් පවුලේ ශාක ලෝකයේ තුල පහළවලා තියෙන්නේ මීට අවුරුදු මිලියන 100කටත් එහා අතීතයේ. ඊජිප්තුව, චීනය, ඉන්දියාව, ශ්‍රී ලංකාව වගේ රටවල් වල ඉතිහාසයේ වැදගත් තැනක් මානෙල් වලට හිමි වෙලා තියෙනවා. ක්‍රිස්තු වර්ෂ 3 වන සියවසේ විතර ඉඳලා මානෙල් මල් වල භාවිතාව ගැන මහා වංශය, සිංහල බෝධි වංශය වැනි ග්‍රන්ථවල සඳහන් වෙනවා. අදටත් ඇසින් දකින්න පුළුවන් සාක්ෂි තියෙනවා 5 වන සියවසේදී දැනූ ලෝක උරුමයක් වූ සීගිරියේ. එහෙනම් අපි යමු සීගිරියේ. සීගිරි චිත්‍ර ගණනාවක මානෙල් විශේෂ මේ විදියට දක්නට ලැබෙනවා. මානෙල් අයත් වෙන්නේ නිම්ෆියා කියන ශාක ගණයට. මේ තියෙන්නේ ධම්මානෙල්. මෙය ලංකාවට විසිතුරු ජලජ පැලෑටියක් ලෙස හඳුන්වා දුන් එකක් ලෙස සැලකෙනවා. ඒක නිසා ධම්මානෙල් වලට ලංකාව තුල ලොකු ඉතිහාසයක් නැහැ. එය ආක්‍රමණශීලී ආගන්තුක ශාකයක් විදියට බොහෝ ප්‍රදේශවල පැතිරීලා තියෙනවා. ධම්මානෙල් වල පෙති 21 සිට 30 දක්වා සංඛ්‍යාවක් තියෙන්න පුළුවන්. කහ පැහැති රේණු 100කට වඩා පිහිටනවා. මෙහි පත්‍ර දිස්නය සහිත කොළ පැහැයක් ගන්නවා. මහ ජනතාවගේ යෝජනා මත ජාතික පුෂ්පය තෝරා ගැනීම 1986 වර්ෂයේදී විද්වත් කමිටුවකගේ නිර්දේශය මත සිදු වෙලා තියෙනවා. වැරදි හඳුනා ගැනීමක් නිසා දශක 3ක් පුරාවට ජාතික පුෂ්පය ලෙස සැලකීම් ලැබුවේ මෙන්න මේ පුෂ්පය. 1995 දී නිකුත් කරන ලද මුද්දරයේ පවතින්නේද වැරදි පුෂ්පයක්. මෙවැනි පුෂ්පයක් ලංකාවේ ජලජ පරිසරවල ස්වාභාවිකව නම් දක්නට ලැබෙන්නේ නැහැ. දම්පාට මානෙල් වල මලින් බීජ දරන ගෙඩියක් හටගන්නේ නැහැ. එය කාලයත් සමග වතුරේ දිරා යනවා. මේ දම් පැහැති මානෙල් ප්‍රචාරණය වෙන්නේ
කොළයෙන් හටගන්නා කුඩා පැලවලින්. කොළ පරිණත වී දි รา පත් වීම ආරම්භ වනවත් සමගම මෙම කුඩා පැල හටගන්නවා. මේ උපක්‍රමය ධම්මානිල් වලට දේශීය ජලජ පරිසර ශීඝ්‍රයෙන් ආක්‍රමණයට මඟ පාදලා දීලා තියෙනවා. සෙනෙගාලය, නයිජීරියාව වැනි රටවල් වල නිම්ෆියා මිග්‍රැන්තා කියලා නිම්ෆියා විශේෂයක් තියෙනවා. ඒ විශේෂය තමයි දිවා කාලයේ විකසිතව පවතින නිම්ෆියා විශේෂ අතරින් කොළයෙන් පැල හට ගනිමින් ප්‍රචාරණය වන එකම නිම්ෆියා විශේෂය. මෙය බහුල වශයෙන් දෙමුහුම් නිම්ෆියා ප්‍රභේද සෑදීමට දායක කරගන්න විශේෂයක්. ලංකාවේ තියෙන ධම්මානිල් වලත් මේ විදියට කොළවලින් පැල බිහිවන ලක්ෂණය පවතින නිසා එය නිම්ෆියා මිග්‍රැන්තා මගින් සෑදුන දෙමුහුමක් ලෙස සැකයක් තිබ්බා. මෙම සැකය තහවුරු කරමින් මෙම ධම්මානිල් දෙමුහුම් ප්‍රභේදය ජනිත කිරීමට දායක කරගත් විශේෂ දෙක නිම්ෆියා මිග්‍රැන්තා හා නිම්ෆියා සිරුලියා බව දීප්ති යකන්දාවල මහාචාර්යතුමිය ප්‍රමුඛ පර්යේෂණ කණ්ඩායමක් විසින් තහවුරු කරලා එහි විද්‍යාත්මක නාමයද මෙන්න මේ විදියට ප්‍රකාශයට පත් කරලා තියෙනවා. මේ දෙමුහුම් ධම්මානිල් විශේෂයට දේශීය මානිල් හා තවදුරටත් දෙමුහුම් කරණය වෙන්න පුළුවන්. එලෙස දෙමුහුම් කරණයට ලක් වෙලා විවිධ වර්ණ සංයුති සහිත පුෂ්ප දරන ප්‍රභේද ගණනාවක් කොග්ගල කලපුව අවට පරිසර තුල මට හමු වුණා. පුෂ්පයේ වර්ණය මෙන්ම පෙති රේණු සංඛ්‍යාවේ වෙනස්කම් පවතිනවා. එහෙමනම් කෝ ශ්‍රී ලංකාවේ ජාතික පුෂ්පය? මේ පුෂ්පය තමයි ශ්‍රී ලංකාවේ නිවැරදි ජාතික පුෂ්පය. ඒ කියන්නේ මානෙල් පුෂ්පය. බුදු සිරිපතුලේ මගුල් ලකුණු වල තිබෙන පුෂ්පයද මෙයයි. උපුල්වන් දෙවිඳුන් පුදනු ලබන පුෂ්පයද මෙයයි. මහා වංශය, තූප වංශය වැනි පෞරාණික ග්‍රන්ථවල සඳහන් උපුල් කෙතේ විකසිත වුණු පුෂ්පයද මෙයයි. විහාර මහා දේවිය පැළඳීමට ප්‍රිය කළ පුෂ්පයද මෙයයි. සිංහල වෛද්‍ය ශිල්පය තුල එන මානෙල් ශාකයද මෙයයි. ජාතික පුෂ්පය වන මානෙල් මල ලානිල් පැහැති පෙති 10 සිට 15වත් අතර සංඛ්‍යාවක් දරනවා. කහ පැහැති රේණු 12 සිට 50 දක්වා සංඛ්‍යාවක් දරන අතර ඒවායේ අග කොටසේ ලානිල් පැහැති දිවක හැඩගත් ව්‍යූහයක් පවතිනවා. මතු පිට කොළ පැහැති වන අතර එහි අතරින් පතර දුඹුරු පැහැති පැල්ලම් දැක ගන්න පුළුවන්. ජාතික පුෂ්පයේ උද්භිද විද්‍යාත්මක නාමය සඳහන් කරන්නේ මෙලෙසයි. මේ උද්භිද විද්‍යාත්මක නාමය ලබා දීලා තියෙන්නේ ලංකාවේ ලන්දේසි පාලන කාලය තුල නිකොලාස් බර්මන් කියන සුප්‍රසිද්ධ ලන්දේසි ජාතික උද්භිද විද්‍යාඥයා විසින්. එතුමාගේ නමේ බර්මන් කියන කොටස මෙම විද්‍යාත්මක නාමය තුල සංකේතවත් වෙනවා. මේ තෙල්ලෝලු. මෙය ජාතික පුෂ්පය අයත් විශේෂයේම උපවිශේෂයක් වෙනවා. ජාතික පුෂ්පය හා සමාන ලක්ෂණ ගණනාවක් මේ පුෂ්පය දරනවා.
ඒ සමාන ලක්ෂණ නම් පුෂ්ප විකසිත වන කාලය, රේණුවල තිබෙන දිවක ආකාරයේ ව්‍යුහ, පත්‍රවල හැඩය වැනි ලක්ෂණ. නමුත් මල්වල පැහැය, පත්‍රවල යටිපැත්තේ පැහැය වගේ කාරණාවලින් මේ දෙක වෙන්කර හඳුනා ගන්න පුළුවන්. ජාතික පුෂ්පය වන මානෙල්වල පත්‍ර මතු පිට දුඹුරු පැහැති පැල්ලම් ඇති අතර තෙල්ලෝලු පත්‍ර මතු පිට එවැනි පැල්ලම් නැහැ. තෙල්ලෝලු පත්‍ර යටිපැත්ත දම් පැහැයක් ගන්නා අතර මානෙල්වල එය ලාකොළ පැහැයක් ගනී. මානෙල් තෙල්ලෝලු සමග මුහුන් වෙලා දෙවර්ගයේම ලක්ෂණ සහිත නව දෙමුහුන් ශාකත් බිහි වෙලා තියෙනවා. මේ තියෙන්නේ ඒ වගේ දෙමුහුන් ශාකයක්. ජාතික පුෂ්පය වඳ වී යාමටත් මෙය හේතුවක් වෙනවා. දැන් යන්නේ ටිකක් දුක්බර කතාවක්. ඉහළ ජෛව විවිධත්වයක් තිබූ කොග්ගල කලිපු පරිසර පද්ධතියේ කලපු මුව ප්‍රදේශයේ වැලි සංවර්ධන කටයුතු සඳහා ලබා ගැනීම මීට අවුරුදු ගණනාවකට ඉහතදී සිදු වුණා. ඒ හේතුව නිසා වෙරළ කාදනය වේගවත් වෙලා මුහුදු ජලය පාලනයකින් තොරව කලපු පරිසර පද්ධතිය තුළට ගලා ආවා. මේ කලපුවේ ඇතුළත තැන්පත් වෙලා තියෙන වැලි සංචිත කොතරම් දරුණුවට මුහුදු ජලය කලපුව තුළට ආවාදයි පෙන්වන සාක්ෂියක්. දිගින් දිගටම සිදු වූ අධික මුහුදු ජලය ගලා ඒම නිසා මුළු පරිසර පද්ධතියම අධික ලවණතාවයට පත් වුණා. එහි ප්‍රතිඵලයක් විදියට ක්‍රමක්‍රමයෙන් එතෙක් පරිසර පද්ධතියේ තිබූ ජලජ ශාක ගහණය විනාශ වෙන්න පටන් ගත්තා. සිදුවෙමින් පැවතුණු පාරිසරික විනාශය පිළිබඳව විශාල අරගලයක නිරත වුණත් මානෙල්, ඕලු, නෙළුම් විශේෂ සියල්ල ඒවායේ දෙමුහුම් ප්‍රභේද සමග කලපු පරිසර පද්ධතියේ ඉවත්වීම සිදු වුණා. අවසානයේ කරන්න කිසිවක් නැති තැන මට සිදු වුණේ විනාශ වී යන මානෙල් ශාකයේ හා එහි ස්වාභාවිකව තිබූ දෙමුහුම් ප්‍රභේදවල පත්‍ර කිහිපයක් එකතු කර ගැනීම පමණයි. ඒවායින් විද්‍යාගාරය තුලදී නව ශාක බිහි කරගෙන ඒවා කොග්ගල කලපු පරිසර පද්ධතියට අයත් අප්‍රකට වග්ගුරු බිමක වැඩෙන්න සැලැස්සුවා. මේ පැලවලට ආරක්ෂාව ලබා දුන්නේ ගැටකිඹු යාළුවෝ කිහිප දෙනෙක්. කාලීනව වෙරළ සංරක්ෂණ දෙපාර්තමේන්තුව ගල් වැටි දමා කලපු පරිසර පද්ධතියට මුහුදු ජලය ගලා ඒම පාලනය කිරීමට පියවර ගත්තා. කලපු පරිසර පද්ධතියේ තිබූ අධික ලවණතාව ඉවත් වනතුරු තවත් කාලයක් මට බලා සිටින්න වුණා. කෙසේ හෝ වගුරු බිමේ වර්ධනය වූ ශාක ප්‍රධාන කලපු පරිසර පද්ධතියට ගෙන එන කාලය උදා වුණා. ඒ විදියට ජීවය ලැබපු පැල. නමුත් මේ වැඩේ සිතූ තරම් සාර්ථක වුණේ නෑ. ඒ මේ කලපුවට එල්ලවන අධික මානව බලපෑම. අප්‍රකටව තිබුණු වගුරු බිමටත් ඒ මානව බලපෑම් එල්ල වෙන්න පටන් ගත්තා. මේ වීඩියෝ එකේ එක අරමුණක් වෙන්නේ මේ විශේෂ හා දෙමුහුම් ශාකවල වටිනාකම පෙන්වා දීලා ඊට එල්ලවන අහිතකර මානව බලපෑම් අඩු කර ගැනීම. මිනිසුන් වීඩියෝ එකේ පණිවිඩය හරි විදියට තේරුම් ගත්තොත් මේ වටිනා පරිසර පද්ධතිය මතු පරපුරට සුරැකීම.